ada marah rasanya. Kusuma rembar beri dana. Amalan olga udah kasar dibanding ini kira. Kau doya gan beri deban. Sali hamba karena kayak amar. Ini tuh maat melain, atang melain. Mereka habis soi sabat air laku, mudah jiwa tuh ini. Ini tuh kayak aku bisnis kape yatra gan nep. Tapi kollo kiri ini nang jiwa tuh beli dunia. Pasti, tapi minyak tadi. Begini, ya tadi. Tapi merenung kolor di kepala ya, pikiran doni. Aneh, kai. Mau boleh tamak jiwit ya, Dino. Mama Yoka yang lu kuduin dari Yani. Kita plan neko nih. Tapi plan gak halap urut nanti untuk apa? Mungkin itu karena apa sih? Oh, mangin dong, mangin dong, mangin Sudus tanah kudne ini, ha?
මංගලිම්ම කතාවට බහින්නස. සර්ලට වගේ ඉතින් ෆෑන් කැරකිලා සීතල හුලං වැඩි වැඩි ඔය වගේ පුටුවලට වෙලා ඉන්න අපිට විදිහක් නැහැ. අපි එමෙ හිටියොත් අපේ ගෑනු දරුවෝ බඩගින්නේ සර්. බඩගින්නේ. කියන්න තියෙන දේ කියනවා ඉසේ මට වැඩ තියෙනවා. මොනවා වුණත් සර් මෙහාට ආපු කාරණාව අකුරට ඉෂ්ට කළා. මේ පළාතේ කුඩු සම්පූර්ණයෙන්ම නැති කළා. ඒකට අපේ ආචාර්ය සර්. ආයේ මේ පැත්ත පළාතට කිසි එකෙකුට කුඩු ගේන්න බෑ. මේ පද්මේ ඒකට ඉඩ දෙන්නේ නැහැ සර්. ඉවරයි. ඉවරයි. සේරෝම ඉවරයි. දැන් ඉතින් සර්ට මෙහින් යනකොට තමන් ආපු කාරණාව ඉෂ්ට කළා කියලා සතුටින් යන්න පුළුවන් සර්. යන්න. අන්න පත්නේ තමුසට වැරදුණු තැන. මම මෙහෙට ආවේ කුඩු නැති කරන්න නෙවෙයි. මෙහෙට පිළිකාවක් වෙලා තියෙන තමුසගේ කසිප්පු ජාවාරම් නැති කරන්න. මටත් පොඩි චාන්ස් එකක් දෙන්න සර්. මං තාම කතාව ඉවර කළේ නෑනේ. මේ පද්ම සර්ට කැමතියි සර්. මොකද සර් කෙලින් මිනිහා. අපි කැමතියි. මං ආවේ සර්ට නතර කරගන්න බැරුව තිබිච්ච සර්ගේ බලාපොරොත්තුව ඉෂ්ට සිද්ධ කරලා දෙන්න. අදින් පස්සේ මම අරක්කු විකුණන්නේ නැහැ සර්. අරක්කු විකුණන්නේ නැහැ. තමුසේ දුවද මම පොඩි ළමයෙක් කියලා. ඈ? මම එක දැනගෙන හුඟක් කල් සර්. පත්මේ! අල්බා. ආ සුන්නා. ඒ සුන්නා නෝ බලන්න. බයින්නේ පස්සේ මේක සර්ට නෙමෙයි. මේ අපේ අන්තිම අරක්කු වඩියෙන් පෙරපු අන්තිම බෝතල් දෙක. දැන් සර් මේක උසාවියට දාලා මට අච්චු කරන්න. මම නඩුකාර උන්නාන්සේ ගාව දිවුරලා පොරොන්දු වෙනවා සර්. ආයි කවදාවත් අරක්කු විකුණන්නේ නැහැ කියලා. අරක්කු විකුණන්නේ නැහැ සර්. දැන්ටින් සර්ට පුළුවන් දෙයනේ කියලා උසස් වේ මොකුත් අරගෙන මෙහෙම මාරුවල යන්න. ඕනනම් අපි පොඩි සපෝට් එකකුත් දෙන්න නේ. එහෙනම් අපි ගියා. කොහෙන්ද? ආ? කොහෙන්ද? සජන්! සර්. තමුසර වෙනවද මේ තියෙන මොනවද කියන්නේ? මේ කසිප්පුනේ සර්. කවුද සර් මේ මෙයාට ගෙනාවේ? ගෙනාවේ මම. මම මේව මෙහෙට ගෙනාවේ. ඇයි ඔය සම්සර හිතා ගන්න බැරද මෙතන හොර කසිප්පු කාරව දෙන්නේ කිදි මේව ගෙනා කවුද කියලා? ආ? සර්. කතා කරන්න දෙයක් නැහැ. දාන මුන්දන ඇතුළට. ඔකේ සර්. සර් අපිට විහිළු කරනවා. පත්මේ. සම්සල වගේ මිනිස්සු එක්කම විහිළු කරන්නේ. තේරුණාද? මොනවරද කළාට? වරද? ආ? වරද? තමුස මට කියන්නේ හොර කසිපු මෙතෙන්ට ගෙනාවාම මට පගාව දෙන්නද මට බලන් ඉන්න කියලා? ඇවයි! සජන්! මං හෙඩ් ඔෆිස් යනවා. ඕකේ. මං එනකම් උන්ට අප දෙන්න බෑ. හරි සර්. ඊයේද අපව වෙන්නේ? ඊයේද?
මං ඉන්නේ ලබන සඳුදා. සුදා. ඔකේ. සොයිස මාත්‍යට පණිඩයක් යවවා. දෙපැත්තේ. මුට පොලිස් සුන ගහලා. ඇති. යා. සින්න ඉන්න විලිය විලිය යන්නෝ හොඳ විලිය මේ මාර ජොයින්ට් යන්න බා එක්කරි කුදලන් ඇවිල්ලා ගේමක් දෙන්න සුපිරි තැන අය මලාට මගිට තැන්නවත් නැහනේ මේ කොලොන්නාවේ මේම තැනක් තියනවා කියලා හිතා ගන්නවත් බෑනේ බා. ඒක ආදරේ දින හිතන්න බැරි දේවල් කොච්චර තියනද මර රටේ. යන්න බටලන්. එදන තියනවලු නියම අලුගස පොට්ටය. එතන තරන් යන්නේ උන්ට දෙනවලු මාර සැප. ඔළු වලට එන වලින් ගාලා චක්‍රය දාලා. මාරයිනේ බා. බැරි දවසක අපිට මේ පැත්තේ යන්න. ඒ මොකටද? නිකන් ජොලියට වගේ බං. ජොලියට. ජොලියට ඉතින් ඔය පද්නේක ඉකල්ලම් පාරයින්ට කියලා කනට ගහපන්. විලේ. විලේ රෙන්. මගුණේ දෙන්න කිව්වා. ඔබ දෙන්නේ දාලා වාඩි ඉස්කෝල දා. ඔබ මොකටද බං උන්ට බයි අපි බිස්නස් නවත්තන්නේ? ආවොත් එමෙ ඔළුව කුඩු වෙන්න තියමු. ඒ සුදා මේ පෙටර් බෝම 10 15 කදන්න ගියා. පොලිසිය ආවොත් එමෙ උන්ටත් ගහලා දාන්, ඩිල් වෙනම ගහලා දාන්. හරි හරි සුනලයි. නිකම් බොරුවට කලබල වෙන්න එපා බං. අනික හෙට අනිද්ද ඡන්දයක් එනවා. අපි ඇමෙතුමත් මේ වෙලාවේ රටේ නැහැ. අපි උන්නේ නම්බුතියට ඕනේ. අනික පත්මට හිට ඇඳ ග්‍රාමෝදී මණ්ඩලයේ සභාපතිකම හම්බ වෙනවා. ඒකට ඉතින් වැඩි දුවක් යන්නේ. අනික අපි මේ වෙලාවේ පොලිසියත් එක්ක ලෙඩ දාගන්න හොඳ නැහැ. එතන ඉඳපත් මෙල ග්‍රාමෝදී මණ්ඩලයේ සභාපතිකම හම්බ වෙනවා. ඒකට වැඩි දුවක් යන්නේ නැහැ. මගද පත්මේ හම්බ වෙන්න ගිහිල්ලා පත්මගෙන් අහන්නම් මේකට මොකද කරන්න ඕනේ කියලා. මේ මිගල අයියා ඔය බලුගුරු ඇතුලේ තියාගෙන ඉන්න පුළුවන්ද බා? අර විලීගේ උන්ට ආරංචි වුණොත් එමු පොලිසිය ඇතුලට ගිහිල්ලා ගේමක් දෙන්න බැරි කමක් නැහැ. සොයිස මහත්තයලාගේ ඉඳන් කරපු වැඩ මට වැඩක් නෑ. මේ මට හරි වැඩක් කියලා. හෙට ඉඳ වෙනකොට මම මේ නගරාධිපති වෙනම ගලවලා ඇමති කෙනෙක් උන්නට කතා කළා. උන්නේ කියනවා උසාවි දානකම් අපදින්න බැරි නෑ. නෑ.
Ada polisi level game mati. Buat yang di polisi level game mati ini tapi matu ini. Sugelin deh pas unna.